අද පෙරවරු අටාමාර සිට පෙරවරු 9 දක්වා කාලය තුල දිවයිනේ ස්ථාන 7ක් ඉලක්ක කරමින් බෝම්බ ප්‍රහාර එල්ල වී තිබෙනවා. එයින් ස්ථාන 3ක් ආගමික ස්ථාන වන අතරේ ඉතිරි ස්ථාන 4 වනුයේ කොළඹ පිහිටි සංචාරක හොටෙල් 4ක්. එම අවාසනාවන්ත සිද්ධියෙන් මියගිය පුද්ගලයන් ඒ පෞල්වල සියලු දෙනාට ඒ රජයේ බලවත් කනගාටුව ප්‍රකාශ කරන්නට කැමැති. ඒ අතර මියගිය සියලු දෙනාගේම අවසන් කටයුතු රජයේ වියදමින් සිදු කිරීමට නියමිතයි. තුවාල ලැබූ පිරිසට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරනවා මේ අවස්ථාවේදී. සිද්ධියෙන් තුවාල ලැබූ පුද්ගලයන් සියලු දෙනාම මේ වන විට රෝහල් ගත කර ඇති අතර ඔවුන්ට වැඩිදුර ප්‍රතිකාරය සිදු කරන ලබනවා. එම සිදුවීමෙන් තුවාල ලැබූ පිරිසතරට විදේශකයන්ද ඇතුළත් එම සංචාරක හෝටල් තුළ රැඳී සිටි අනෙකුත් විදේශ සංචාරකයන් වෙනත් හෝටල්වල යොමු කර තිබෙනවා. සිද්ධිය පිළිබඳව ආරක්ෂක අංශ පුළුල් පරීක්ෂණ මේ වන විට ආරම්භ කර ඇති අතර රට තුළ ආරක්ෂාව තර කර තිබෙනවා. කිසිදු කටකතාවකට අසු නොවි මෙම ශෝකජනක අවස්ථාවේ ආරක්ෂක අංශ වෙත සහයෝගය ලබා දෙමින් සාමකාමීව කටයුතු කරන ලෙස ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. ආරක්ෂක ලේකම්තුමාත් ඒ වගේම පොලිස්පතිතුමා හමුදාපති වරුන් සමග අපි සාකච්ඡා කළා. දැන් මේ රට තුළ ඇඳිරි නීතිය පවත්වන්නට අපි අදහස් කළා තියෙනවා. කොහොමරත් මේ අවස්ථාවේදී පැහැදිලිව කියන්නට ඕනේ අපේ ආරක්ෂක අංශ මේ තියෙන තත්ත්වය දැන් පාලනය කරගෙන සිද්ධියට සම්බන්ධ සියලු දෙනාම පුළුවන් තරම් ඉක්මනින් තරංගුට ගන්නට දැන් අපි වැඩ කටයුතු කරගෙන යනවා. පැහැදිලිව කියන්නට ඕනේ මේ රට තුළ කිසිම අන්තවාදී සංවිධානයකට ඉදිරියේදී මේ රට තුළ ක්‍රියාත්මක කරන්න ඒගොල්ලන්ගේ වැඩ කටයුතු ඉදිරියට ගෙන යන්නට අපි ඉඩ දෙන්නේ නැහැ. අද ඉඳන් අපි ඉතාමත් තද වශයෙන් අපේ ආරක්ෂක අංශ මේ රට තුළ තියෙන අන්තවාදී මේ සංවිධාන සියල්ලක්ම ඒගොල්ලන්ගේ වැඩ කටයුතු අවසන් කරන්නට අපේ මුළු ශක්තියම යොදවලා ඒ වැඩ කටයුතු කරන බව මේ අවස්ථාවේදී පැහැදිලිව කියන්නට ඕනේ. මේ අවස්ථාවේදී අපි මේ රට තුළ තියෙන සෑම ප්‍රධාන ස්ථාන ටික මේ ගුවන් තොටුපළ වැනි අනිත් ප්‍රධාන ස්ථානවලටත් අපි නිසි ආරක්ෂාව ලබා දීලා තියෙනවා. ඒක අපි හමුදාපතිවරුන් සමග සාකච්ඡා කරගෙන මේ රටේ ජනතාවට අනික වාරයක් කියන්නේ හදිසි වෙන්න එපා, එක එක කටකතා වලට අසු වෙන්නට එපා, සාමකාමීව තමන්ගේ වැඩ කටයුතු කරගෙන යන්න. මේ තියෙන සිද්ධිය දැන් අපි පාලනය කරගෙන යන්නේ. අපේ ආරක්ෂක අංශත් පොලිසියත් අවශ්‍ය විදිහට මේ පරීක්ෂණ ටික දැන් පවත්වාගෙන ගිහිල්ලා බොහෝ ඉක්මනින් මේ වැරදිකරුවන් අත්අඩංගුවට ගන්න බව මේ අවස්ථාවේදී කියන්නට ඕනේ.